ආයුබෝවන්, ඔන්න යාළුවනේ වෙනද වගේම අදත් මං අරගෙන ආවා ඉක්මන් සෙලින් ශ්‍රී ලංකා අපේ YouTube channel එකෙන් වටිනාකමට වඩා ලක්ෂ ගාණක් අඩුවෙන් මිලදී ගන්න පුළුවන් නිවසක් සමග වටිනා ඉඩමක් ගැන විස්තර. එහෙනම් අපි යමු වීඩියෝ එකට. දැන් මම ගෙනාවේ ගම්පහ දිස්ත්‍රික්කයේ නිට්ටඹුව නගරයට ආසන්නව තිහාරිය වාරණ පාරේ තියෙන පර්චස් 40ක විශාලත්වයක් සහිත ඉඩමක් සමග වටිනා නිවසක්. නිවසේ ඉඳන් නිට්ටඹුව නගරයට දුර කිලෝමීටර් 7යි, නුවර කොළඹ පාරට දුර කිලෝමීටර් 4යි. ප්‍රදේශයේ ප්‍රධාන බස් පාරේ ඉඳන් ඉඩමට තියෙන්නෙත් මීටර් 700ක පමණ දුරක් වගේම ඉඩමට මෙහෙන් අඩි 10ක පමණ පළලක් සහිත මාර්ගයක් තියෙනවා. මේ නිවස නිදන කාමර පහකින්, නාන කාමරයකින්, සාලයකින් හා මුළු තැන් ගෙයකින් සමන්විතයි. මේක තරමක් පැරණි තත්ත්වයේ නිවසක් කියලත්, නිවසේ පොඩි අඩුපාඩු ටිකක් තියෙනවා කියලත්, කොහොම වුණත් ඔයාලට මේ නිවසේ අඩුපාඩුවක් නැතුව ජීවත් වෙන්න පුළුවන් කියලත් මං කියන්න ඕනේ. වැදගත්ම දේ තමයි නිවසත් එක්ක මේ ඉඩම විකුණන්නේ නිරවුල් සින්නක්කර ඔප්පු සහිතව කියන එක. ජල හා විදුලි පහසුකම් සහිතයි. මේ ඉඩම සහිත ප්‍රදේශයේ ගම් වතුර ආපදා ඇති වෙන්නේ නැති ප්‍රදේශයක් කියලත් අපිට අයිතිකරු විශේෂයෙන්ම දැනුම් දුන්නා. එහෙනම් දැන් අපි මිල ගණන් වලට ගියොත් පර්චස් 40ක විශාලත්වයක් සහිත මේ වටිනා ඉඩම සමග නිවසේ මුළු වටිනාකම වෙන්නේ රුපියල් ලක්ෂ 46ක් විතරයි. කොහොම වුණත් මේ ප්‍රදේශයේ හිස් ඉඩමක පර්චස් එක වටිනාකම රුපියල් ලක්ෂ දෙකකට වැඩි කියලත් විදේශගත වෙලා ඉන්න හින්දා මේ වගේ මුදලකට ඉඩම දෙනවා කියලත් අපිට අයිතිකරු දැනුම් දුන්නා. වැඩි විස්තර ගැන සාකච්ඡා කරගන්න මේ දුරකථන අංකය සම්බන්ධ කරගන්න. 076 61 19 371 076 61 19 371. එහෙනම් මේ වගේ වීඩියෝ එකකින් ආයෙත් ඉක්මනටම හම්බෙනකන් ඔයාලට සුබ දවසක්.